ආයුබෝවන්. මේ තියෙන්නේ ඉලෙක්ට්‍රික් කෙටල් එකක්. ඒ කියන්නේ විදුලියෙන් වතුර උණු කරන්න පුළුවන් කේතලයක්. මේ විදුලි කේතලය ඉතාමත් කුඩායි ප්‍රමාණයෙන්. මේක අපිට ගමන් බිමන් යනකොට බොහොම පහසුවෙන් ගෙනියන්න පුළුවන්. ඒ කියන්නේ පෝටබල් කෙටල් එකක්. මේ බලන්න මේකේ උස්ස ප්‍රමාණය බොහොම පොඩි ඉඩයි යන්නේ. මගේ අල්ලෙන් එකයි නේ. හරි. මේ බොක්ස් එක මං අන්බොක්ස් කරන්න හදන්නේ. මේ රයිට් අන්බොක්ස් කරමු. මේ තියෙන්නේ කෙටල් එක නේ. මේ තියෙන්නේ කෙටල් එක. මං කෙටල් එක දැන් තියෙන්නේ මේ කුඩාවටනේ. මේක මෙහෙම දිග අරින්න පුළුවන්. ඒකයි මේකේ විශේෂත්වය. රයිට්. මේ තියෙන කෙටල් එක. මේක ගෙදර ගෘහ විදුලි පරිපථයට සම්බන්ධ කරන වයරය මේ තියෙන්නේ. මේක 230 විදුලිය. එහෙම නැත්නම් 230 විදුලියෙන් තමයි වැඩ කරන්නේ. මේ තියෙන සම්බන්ධ වෙන ප්ලග් එක පේනවා. මෙතනින් සම්බන්ධ කරලා මේක ජලය උණු කරන්න පුළුවන්. මේක කුඩාවට වගේ පේනකොට මේක කුඩා නෑ. මේකේ තියෙන මිලිලීටර් 650ක් ජල ප්‍රමාණයක් උණු කරගන්න පුළුවන්. ඒ කියන්නේ ආසන්න වශයෙන් හොඳට පුරවපු කෝප්ප තුනක් තේ හදන්න පුළුවන්. තුන් දෙනෙකුට තේ බොන්න පුළුවන්. මේක වැඩියෙන්ම පාවිච්චි කරන්න හොඳම කැම්පේන් කරද්දි. කැම්පේන් වලට තමයි සුදුසු. හොඳයි. අද අපි කතා කරේ මේ විදුලි කේතලය. ඔබ සැමට ස්තුතියි.